ఇదొక జనాధిపతి కానీ సాక్షా నేను కలిం దవస్థల పెన్నాదున్న ఆకారేట రజయ ప్రకాశ కల పరిధి రాజే వేసి అస్సాంకరణ లద జీవసూర్తిక ఎట్టి ఇదిర్పత్ కరని న్యాయ కివ్వ ఒక తప్పి పెన్నల దున్న రజయ అత్త వశేమ కివ్వట ఈ జీవసూర్ అస్సాంకర్ల గీయల అత్తమ్మ రజయ జీవసూర్ అస్సాంకర్ల నే జీవసూర్ తురత్తియనవా తునెన్ దిక అస్సాంకర్ల తీనవా తుంగిన గిసుమ తా అస్సాంకర్లనే ఈయే ఒబ్బుతుమా జనాధిపతిమాగే మాత్ర కథావట ఆగినీటియన ఈ కథావ పెహదిలివ కీనవా గిసుమ దిక అస్సాంకర్ల తీనవా తుంగిన గిసుమ అస్సాంకర్లనే ఎమిసా తుంగిన గిసుమ నేతువ వివాదయక్ కల్ల వడక్ నే కీల మొక సమస్త చిత్రేమ ఎలిదరవ్వనే తుంగిన గిసుమత్ ఎక్క తిం మటకడ గాడు కలిందాసే పక్ష నాయక రస్వీమేది ఆండు పక్ష పెహదిలే ఒక ఇవ్వ మే గివిసు సియల్లమ ఇంటర్నెట్ ఇకే దాలా తీర ఒక ఏమ ఇంటర్నెట్ ఇకే దాలా తిబ్బెత్ నే కెబినెట్ ఇక్కడ ఇదిర్పత్ కరణ ఒక ఇవ్వ ముదల్ కెబినెట్ ఇదిర్పత్ కరణ ఒక ఇవ్వ ఏమ కిసిమ దేయక్ సిద్ధ వేలా నే ఇటింగ్ రజేర్ సిద్ధ వేలా తీరువా హెట జనాధిపతిమా కథావక్ కరాయి మే గివసూమ్ గారి కథావక్ కరాయి నమో గివసూమ్ ఇదిర్పత్ కరణ నేతు జనాధిపతిమాగే కథావే పసే పార్లమెంటు కల్లా వివాదే లక్కెండ వివాదే లేదు వివాదే లక్కెండ గీసుమక్ నేని పార్లమెంటు ఇదిర్పత్ కల్లా నేని ఇస్లామ కెబినెట్ టెక్నిక దాడు కెబినెట్ టెక్నిక దాలత్ నే మరి దాని ఎత్త వశేమ్మ అద కెబినెట్ టెక్నిక దాడు ఇటు పసే బుద్ధాల కమిటీ అరిన్నో ఇటు పసే పాలి వేంతు వెళ్ళండి ఏ దిక్క సిద్ధ వెళ్ళానే ఏ సంబంధం రజీ బొకదు ఆండు ఇది రజ గీతరే కివ్వనే ఇంటర్నెట్ ఎక్కడ దాలా తీయనవా యూసు మసంకర్ల తీయనవా సొంత కెబినెట్ ఎక్కడ దానవా బుద్ధాల కమిటీ దానవా అంగారావు దుదే వివాదరి కన్నా ఇలా కలిగి రజకి ఇవ్వని అప్పుడు పెన్నెళ్ళదుని మీకు అసంకర్లనే బుద్ధాల కమిటీ దాలత్నే ఇలా అప్పటికి ఇవి బుద్ధిమాల ప్రశ్న కదా మీకు ముఖద్దు మీకు ప్రమాదేవుడు హేతు ముఖద్దు ఇది జనాధిపతి ఈ మాత్రకి ఇవ్వండి గీజు దురత్తీయన పళ్ళు వినీక ఐఎంఎఫ్ కత్తిక అనిత్తిక ద్వీపాక్షిక రటవల్లలి నరం తీరా న్యాయ సంబంధం ఎతికి విషయం అయితే అసంకల్లా తీరా నాకు తుంగింది ఇక పౌద్గలిక బాండ్ హోల్డర్స్లా ఇక బెదుంకర్ హిమియంగ్ గత న్యాయ సంబంధం తామ ఇక తామే అజ్ఞా ఉబ్బుతుమాగే మతే మొకద్ద మేకి రటల జనతావడ యాపతక్ వేయిది ఎత్తర వేయిది వేయిది యాపతక్ వేయిది నెత్త కీరిక బలన్నే పుతా మే గీసుమ్ బలన్నే మే అపి దన్నే అపి అపి దన్నే గీసుమ్ బలన్నే మొనా పొరందిలా తీరంద కీల ద ఉదాహరణ యక్కసం గీతరే ఐఎంఎఫ్ కత్తిక గీసుమ్ వసక్ కర్నే కొట బరదమ్మే అర్థసాద కరబుదల మిత్రై వెన కిసిమ అరబుదల కన బరదమ్మే నే పౌద్గలిక అరబుదల్ తీయనవా నమూత్ కిసిమ పౌద్గలిక అరబుదల కంటే భరతమ్మనే అర దుప్పత్ రకీయావ కల్ల జీవత్తే ఆయ ఇతిరికి తమ్మై మీ అడ్డు గెహు మేము గివన్న గానే దిదాస్ విసి హతం పస్తే కదా కియ్యాం ఎత్తుకొట్ట దాని ఒబ్బుతు మళ్ళ అండు హదన వాళ్ళ కేర అనివార్యం మహత్ దిదాస్ విసి హతరు ఏమున్నా ఒబ్బుతు మళ్ళ జనతావ మతర బదు పటవనోద మే బర మే నాయ గవన్న నే ఎత్తవచ్చేన్మ అప్పుడు రజయ బలేట పత్కెరువోత్ అప్పుడు డొల్లర్ ఆదాయం వెడి కరగానే అప్పుడు మార్గో హోడు డొల్లర్ ఆదాయం వెడి వెళ్ళానే అప్పుడు అప్పనే వెడి కరన్నోడు అది దెన్ ఏ మాసం దిగుతున్న వెడి బలన్ను అప్పుడు తే అప్పనాయన తే అప్పనాయన అడువిలా ఇది అప్పుడే వెడి కరన్నోడు ఇది మీ రజయ పసుగు ఎవరు దిగ మారుతున్న అప్పనాయన వెడి కరన్న కిసి ఉత్సాహకరాన్నే ఇక బంకుళోద్భావం నెతి వేలాదు దీన్ని మీకు
නැති ආණ්ඩුවට හොඳ ආණ්ඩුව බංකුලොත් බංකුලොත් කියන එක ආණ්ඩුවට හොඳ. එතකොට නැගිවන්න ඕනේ නැනේ. දැන් මැතිවරණයක් තියෙද ජනාධිපතිවරණ? දැන් බංකුලොත් කිව්වම නැගිවන්න ඕනේ නැහැ. ජාත්‍යන්තර නීතිය ඒකයි. එතකොට නැගිවන්න ඕනේ නැහැ. දැන් මේ ආණ්ඩුව අවුරුදු දෙකමාරක් නැගිවලා නැහැ. හරි. එතකොට සල්ලි ඉතුරුයිනේ. නැගිවන්න නැතිකොට සල්ලි ඉතුරුයි. ඒකේ ෂෝ එකක් දානවා දැන්. දැන් පරිභෝජනේ අඩු වෙලා. හරි. 150කින්. ජනාධිපතිතුමාගේ යමපල්ලන්ට උදව් කරන්න ජාත්‍යන්තර සූදානම් නැහැ නේ. නෑ ඔය කියන අපාය ඔබතුමාලා 2024 බාර ගන්න සූදානම්ද? නෑ ඒ කියන්නේ ඒක අපි පරිවර්තනය කරනවා. ඒක පරිවර්තනය කරනවා. අයිවත් රාජපක්ෂ ආණ්ඩුවක්ම එයිද? ඒ කියන්නේ රණවික්‍රම සිංහමැතිතුමා පොහොට්ටුවෙන් ඉදිරිපත් වුණොත් සහ වෙනම ඉදිරිපත් වුණොත් මොකක් හරි පෙරලියක් වෙයිද? ඉතින් එතුමා තාම කට ඇරලා කියලා නැහනේ ඉල්ලනවා කියලා. කවදද කිව්වේ? එතුමා ඉල්ලනවද නැද්ද කියන එකවත් තාම ප්‍රකාශ කළා. දැන් පොහොට්ට වටේ නැහැ කියනවා. මන්දුතුමා දැන් පොහොට්ටේ පිරිසක් කියනවා මේ රණල් වික්‍රමසිංහ මැතිතුමා ඕන කියලා. සමහරව කියනවා රණල් වික්‍රමසිංහ මැතිතුමා එපා කියලා. මොකද්ද හිතන්නේ? ඉතින් පොහොට්ටේ වටේ ගැන මට කියන්න බෑ. අපි පොහොට්ටේ මතය ගැන හිතන්නේත් නෑ. අපි හිතන්නේ අපේ පක්ෂය ගැන විතරයි. සජබේ. සමගි ජන බල වේගය දුරගතනේ. මේ රාජසේනාරත් නැවතුමා සහ සරත් පොන්සේක මැතිතුමා රණල් වික්‍රමසිංහ මැතිමත් එක්ක ඉන්නවා කියලා පක්ෂේම මන්ත්‍රීවරු චෝදනා කරනවා. නෑ ඉතින් අත්තවදම මේගොල්ලන්ට ඇත්ත වශයෙන්ම පැත්ත තෝරගන්න බැරුව ඉන්නේ. ඉතින් මං කණගාටු වෙනවා ඒක ගැන. එහෙම සිද්ධියක් තියෙද ඇත්තටම රාජසේනාරත් නැවතුමා? ඉතින් ඒගොල්ලන්ගෙන් අහන්න ඕනේ ඇත්ත වශයෙන්ම. ඔබතුමාට පේන විදියට. දැන් නායකතුමා මොකද කියන්නේ මේ ගැන? ඉතින් ඒගොල්ලෝ අපේ පක්ෂෙන් ඡන්දෙ ඉල්ලුවේ. ඒගොල්ලෝ අපේ පක්ෂෙන් තමයි ඡන්දෙ ඉල්ලුවේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අපේ පක්ෂයේ යම් කිසි හිතවත් කමක්. දැන් එතකොට මේ ඔක්කොමලා අපේ පක්ෂෙන් ඡන්දෙ ඉල්ලුවේ. ඔය දැන් අපිට බණින්න සියලු දෙනාම අපේ පක්ෂෙන්නේ ඡන්දෙල්ලුවේ මැතිවරණයක් ආවෝ ජනාධිපතිවරණයක් සජබේ ගොඩක් ලොකු පිරිසක් යයිද ජනාධිපතිතුමත් එක්ක මම එකක් කියන්නම් කවුරුවත් යන්නේ නැහැ ඇයි මම එකක් කියනවා අපේ පැත්තේ කට්ටිය ගිහිල්ලා ජනාධිපතිතුමාගේ වැඩ කරගන්නවා හරි අපි පරණ නායකයනේ ඉතින් ජනාධිපතිතුමා හිතනවා මේ වැඩ කරගෙන ඉන්නේ මාත් එක්ක දේශපාලන වශයෙන් සම්බන්ධ වෙන්න කියලා එහෙම දෙයක් නැහැ අපේ පැත්තේ කට්ටයි. ඊළ වැඩ කර ගන්නවා. එනවයි කියලා ඉංගියක් දෙනවා නමුත් යන්නේ නැහැ. ඔක්කොම වැඩ කර ගන්නවා. ඒක තමයි ඇත්ත. ආණ්ඩුව ඔබතුමාලා ඊළඟ අනිවාර්යෙන් 100%ම. ඉරහඳ වගේ පැහැදිලි. අද පාර්ලිමේන්තු පක්ෂ නායක රැස්වීම පැවැත්තුණා. මොනවද ගත්ත තීන්දුව తీරණ? ගත්තේ හෙට දිනේ පාර්ලිමේන්තුව රැස් වෙන එකත් අනිත් පාර්ලිමේන්තුව රැස් වෙන එක ගැන සාකච්ඡාවක් කරා හෙට දවසේ විතරක් පාර්ලිමේන්තුව ජනාධිපතිතුමාගේ කතාව පවත්වලා සභාව කටයුතු අවසන් කරන්න. ඊට පස්සේ අනිත් අය පාර්ලිමේන්තුව රැස් වෙන්නේ නැහැ. එදාට මේ සම්බන්ධතුමාගේ දේහය පාර්ලිමේන්තුවට රැගෙන එනවා. අවශ්‍ය දෙකයි දෙකට එනවා කියලා තමයි තීන්දුව අරගෙන අවසන් කරන්නේ. ඒ කියන්නේ සම්බන්ධතුමාගේ දේහය පාර්ලිමේන්තුවට අනිද්ද ගේනවා කියලා පක්ෂ නායක රැස්වීමේ දැල් තීරණය කරාද කොහොමද? දැනුම් දීලා තියෙනවා ඉතින් ඒක ලෑස්ති කරලා තියෙන අනිතර මේ තුමාගේ දේහය පාර්ලිමේන්තුවට ගියේ කොච්චර වෙලාවක් තියාර කීයේ නැද ඔය පොඩක් එහෙම සාමාන්‍ය පෑය දෙකක් නේ තියාගන්න ඉතින් අරන් ඊට පස්සේ ත්‍රිගුණා මල්ලේට රැගෙන දැන් අර ගත්තු ණය සම්බන්ධව සාකච්ඡා කරන්නද නේද පාර්ලිමේන්තුවේ රැස්වෙන්න තිබුණේ විවාදයක් පවත්වන්න තිබුණේ විවාදය දැන් පසුව කරන බවට තමයි දැනුම් දීලා තියෙන ඒ නිසා ජනාධිපතිතුමා මේ කතාව පමණයි හෙට ඉදිරිපත් කරන්නේ මොකද විවාද කල්ලයට හේතුවක් තියෙද එහෙම විශේෂ හේතුවක් නැහැ අද මොනවද වෙන තීන්දුව තියෙනවද මේන මුකුත් නැහැ පොඩි වෙලාවයි රැස් වුණේ ඒ ගැන කතා කරා එතනින් අවසන් කරා අද පක්ෂ නායකයෝ හැමෝටම හදිසි දාගත්ත එක නිසා එන්න අවස්ථාව තිබුණේ නැහැ ආපු අය කතා කරලා තීන්දුවක් කරන් ඉවර කරා කෙනේ විපක්ෂයෙන් චෝදනා කරන්නේ IMX 10 මේ විසුමේ තියෙන විසුම් කාරණා ඉදිරිපත් කරගන්න අඳුරට බැරිලා තිනවා කියලා ඒක විවාදේ වෙනසක් විවාදේ කල්ලන්නේ කියලා නෑ එහෙමනම් එකක් නෙමෙයි දැන් විසුමේ කොහොමත් කාණ්ඩ තුනක් තියෙනවානේ අපි දන්න විදිහට තුනෙන් දෙකක් තමයි සම්පූර්ණ කරලා තියෙන්නේ තව එක කාණ්ඩයක් තියෙනවා අවසන් කරන්න. ඉතින් ඒක එතකොට දැන් ඕනම කිවිසුමක තිය
කියන දේවල් එළියට දානකොට අනේ කිවිසුමට නාපු කට්ටියට ගැටලුවක් වෙනවනේ. ඒක නිසා මම හිතන්නේ ඒක හින්දා වෙන්නේ නැති. නමුත් අරක තමයි කාරණේ. ඒ කියන්නේ තම කල් යනවා මේක විවාදේ. විවාදේ ඒක ඉතින් පක්ෂ නායකයෝගේ තීන්දුවක්නේ. දැන් තාදේ පිට කතා කරේ අදයි හිටය ගැන කාරණේ විතරයි. එතකොට ජනාධිපතිවරණයද ගැන සාකච්ඡාවක් වුණේ නැද්ද? You're watching the Life Traveler channel.